Hello guys, මේක තමයි 20 වෙනි වීඩියෝ ටියුටෝරියල් එක React Native Mobile Development video tutorial series එකේ. මම මෙච්චර කල් මේ series එකේදී කතා කරලා තියෙනවා fundamental concepts කීපයක් ගැන. මම කතා කරා functions ගැන, ඊට පස්සේ variables, states concept එක, classes, ඊට පස්සේ objects, ඊට පස්සේ අපි බැලුවා කොහොමද custom component එකක් හදාගන්නේ. එතෙන්දී අපි කතා කරා functional component, classes component කියලා දෙකක් තියෙනවා. හැබැයි මම කතා කරේ functional component ගැන විතරයි. එතකොට මම අන්න ඒ වගේ basic concepts කීපයක් මෙච්චර කල් tutorial series එකේදී කියා දුන්නා. එතකොට දැන් මම මේ fundamental concept එක ඇත්තටම එකින් එක cover කරගෙන යන්නේ. ඉස්සරහදී අපි real time project එකක් develop කරන්න පටන් ගන්නවා. කරද්දී අපිට ඒ fundamental concepts ඕන වෙනවා. ඒ හින්දා තමයි මේ එකින් එක මුලින් කියා දීගෙන යන්නේ. ඊට පස්සේ දැන් එතකොට මම මේ ටියුටෝරියල් එකේදී අදත් කියා දෙන්නේ ෆන්ඩමෙන්ටල් කන්සෙප්ට් එකක් අපිට ඉස්සරහා ඩෙවලොප්මන්ට් වලට අවශ්‍ය වෙන. එතකොට මම මේ ටියුටෝරියල් එකේදී කියා දෙන්න යන්නේ ඉන්ටර්ෆේස් කියන කන්සෙප්ට් එක ගැන. හරි. එතකොට මම මේ කියා දෙන ෆන්ඩමෙන්ටල් කන්සෙප්ට්ස් වලින් පස්සේ අත්‍තරම ගත්තොත් තවත් ටියුටෝරියල්ස් වීඩියෝස් එකකින් හෝ දෙකකින් පස්සේ අපිට පුළුවන් රියල් ටයිම් ඇප් එකක් ඩෙවලොප් කරන්න පටන් ගන්න. හරි. එතකොට බලමු මොකද දැන් ඉන්ටර්ෆේස් කියන්නේ කියලා. මං ඉන්ටර්ෆේස් ගැන එක්ස්ප්ලනේෂන් එක දෙන්න කලින් මම මුලින්ම යන්න පොඩි එක්සාම්පල් එකකට මම හදාගන්නවා මුලින්ම ෆන්ක්ෂන් එකක්. අපි හිතමු මේ ෆන්ක්ෂන් එකේ නම තමයි print data. මට අවශ්‍යයි මෙහෙම දෙයක් කරන්න. මට අවශ්‍යයි බටන් එකක් ක්ලික් කරාට පස්සේ මේ ෆන්ක්ෂන් එක කෝල් වෙන්න ඕන. ෆන්ක්ෂන් එක කෝල් වුණාට පස්සේ අපි හිතමු මං ස්ටුඩන්ට් කෙනෙක්ගේ ඩීටේල්ස් වගේක් මං ගාව තියෙනවා. මට මේ ඩීටේල්ස් ටික print කරගන්න ඕන. එහෙනම් පළවෙනි පොයින්ට් එක තමයි අපි ස්ටුඩන්ට් ගේ ඩීටේල්ස් කොහොමද තියාගන්නේ කියන දේ අපි හිතන්න ඕන. එතෙන්දී මට පුළුවන් හදාගන්න ඔබ්ජෙක්ට් එකක්. මම දැන් ක්ලාස් ඔබ්ජෙක්ට් එකක් හදන්න යන්නේ නැහැ. මොකද මට මෙතනදී එක ඔබ්ජෙක්ට් එකයි අවශ්‍ය. ඒ හින්දා මම normal curly bracket එකක් use කරගෙන ඔබ්ජෙක්ට් එක හදනවා. මම කියන්නම් student equal ඊට පස්සේ මම කියන්නම් student ගේ name එකක් තියෙනවා. අපි හිතමු max. ඊට පස්සේ ස්ටුඩන්ට් ගේ ඒජ් එකක් තියෙනවා 15යි. හරි. එතකොට ඔන්න ස්ටුඩන්ට් ඔබ්ජෙක්ට් එකක් හැදුවා. ඒ ඔබ්ජෙක්ට් එක ඇතුලේ ස්ටුඩන්ට් අදාළ විස්තර ටික මම මේ විදිහට කියලා තියෙනවා. එතකොට මම යූස් කරලා තියෙන්නේ ඇත්තටම attributes මෙතනදී මම functions use කරගෙන නැහැ. මොකද මට විස්තර ටිකක් තමයි define කරන්න ඕන, ලක්ෂණ ටිකක්. මන්ට පුළුවන් තව අවශ්‍ය නම් අපි හිතමු ස්කූල් එක. මම මේ විදිහට ස්කූල් එකක් කියන්නම්. අපි හිතමු ABC ස්කූල්. හරි. ඊට පස්සේ මට අවශ්‍යයි මේ ඩීටේල්ස් ටික print කරගන්න මෙන්න මේ ෆන්ක්ෂන් එක ඇතුළේදී. මම මොකද කරන්නේ? මට පුළුවන් මේ ෆන්ක්ෂන් එක ඇතුළේදී console log එකක් දාන්න. console.log මම කියන්නම් මේ විදිහට. මට පුළුවන් එතකොට මේ variable එකේ නමින් තියෙන attribute access කරන්න මෙන්න මේ විදිහට student.name. එතකොට මට ස්ටුඩන්ට් කියන variable එක access කරන්න පුළුවන් උනේ මේක ෆන්ක්ෂන් එකකින් එළිය තියෙන හින්දා. හරි. ඒ වගේම මම print කරන්නම් age එක. ඊට පස්සේ ස්කූල් එක. හරි. මම මේක save කරගන්නම්. save කරගෙන අපි බලමු output එක කොහොමද කියලා. හරි. මුලින්ම මම මේ method එක තාම call කරලා නැහැ. මම ඒ හින්දා button එකේ on press එකට දාන්නම් print data function එක. හරි. ඊට පස්සේ අපි බලමු දැන් save කරාම මම එකපාරක් refresh කරන්න. බටන් එක click කරනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් ඔන්න ස්ටුඩන්ට් ගේ විස්තර ටික print වෙලා තියෙන. ප්‍රශ්නයක් නැහැ. හරි. ඊළඟට මට මෙන්න මෙහෙම දෙයක් කරන්න අවශ්‍යයි. දැන් මම ස්ටුඩන්ට් ගේ data ටික මේ විදිහට print කරගෙන තියෙනවා. ස්ටුඩන්ට් object එක හදලා තියෙන්නේ මෙන්න මෙතන. මට අවශ්‍යයි මේ ඔබ්ජෙක්ට් එකම පාස් කරන්න මේ ෆන්ක්ෂන් එකට. මේ ඔබ්ජෙක්ට් එක මට අවශ්‍යයි මේ ෆන්ක්ෂන් එක ඇතුළට ගෙනියන්න. දැන්ට මම ඔබ්ජෙක්ට් එක ෆන්ක්ෂන් එක ඇතුළට අරගෙන නැහැ. එහෙනම් මට පුළුවන් මෙහෙම දෙයක් කරන්න. මම පැරාමීටර් එකේ ලියනවා හදනවා variable එකක්. අපි හිතමු std කියලා. ස්ටුඩන්ට් ඔබ්ජෙක්ට් එක අල්ලගන්න පුළුවන් වෙන්න මම හදුවා variable එකක්. මට variable එකක් මෙහෙම නිකන් තියන්න බෑ. data type එකක් දෙන්න වෙනවා. මම දෙන්නම් any කියන type එක. එතකොට මම දැන් data type එකක් හදාගෙන නැති හින්දා මම variable එකට දෙනවා any කියන data type එක.
ඊට පස්සේ මට පුළුවන් මෙහෙම දෙයක් කරන්න. මම මේ ස්ටුඩන්ට් කියන වේරියබල් එකේ නමින් කෝල් කරනවා name එකයි age එකයි school එකයි. ඊට පස්සේ මට දැන් print data method එක මේ විදිහට කෝල් කරන්න බෑ. අනිවාර්යෙන් pass කරන්න ඕන student object එක. එහෙනම් මට දැන් මෙහෙම කියන්න පුළුවන්. මං කියා දුන්නා කලින් පැරාමීටර් එකක් තියෙන ෆන්ක්ෂන් එකක් කොහොමද අපි යූස් කරන්න කියලා බටන් එකේ ඇක්ෂන් එක විදියට ඒ ටියුටෝරියල් එක එතකොට බලන්න පුළුවන්. ඒක අමතක නම්. එතකොට අපිට පුළුවන් මේ විදියට කෝල් කරන්න දැන් මෙතඩ් එක. හැබැයි අපිට මෙතන කියනවා expected 1 arguments. හැබැයි තියෙන්නේ 0 arguments. ඒ කියන්නේ මම මුකුත් arguments pass කරලා නැහැ කියලා තමයි කියන්නේ. එහෙනම් මට pass කරන්න ඕන student object එක. එහෙනම් මම pass කරනවා මේ student object එක. හරි. දැන් අපි මේක save කරලා බලමු output එක. save කරා. මම refresh කරන්නම්. හරි. දැන් අපි බටන් එක ක්ලික් කරලා බලමු. එතකොට මට ආයිමත් එනවා කිසි ප්‍රශ්නයක් නැහැ කලින් output එකම. හැබැයි දැන් මෙතන තියෙන වැඩේ තමයි ඔයගොල්ලන් තේරුම් ගන්න ඕන. මම student object එක pass කරලා තියෙන්නේ මෙතනින්. function එක call කරන තැනින් තමයි student object එක function එකට pass කරා. function එක ඇතුළේදී name age school print කරලා තියෙනවා. මෙතන තියෙන ගැටලුව තමයි මෙතනින් මේ print data කියන method එකෙන් එන object එක මොකක් වුණත් මේ std කියන variable එකට ඒක assign කරගන්න පුළුවන්. ඒකට හේතුව තමයි මං define කරලා දෙන data type එක any කියන data type එක. මම example එකක් විතර මෙහෙම පෙන්නන්නම්. මම print data කියන method එකට දැන් student object එක pass කරන්නේ නැතුව මං හදාගන්නම් මුලින්ම variable එකක්. අපි හිතමු වා text කියලා equal abc. මේක නිකන් text කියන්නේ string variable එකක්. මම text කියන string variable එක pass කරනවා. දැන් හැබැයි error එකක් ආවද? කිසි error එකක් මට නම් පේන්නේ නැහැ code එකේ. දැන් pass කරලා තියෙන text කියන variable එක. මම දැන් මේක save කරනවා. ඊට පස්සේ මම refresh කරනවා. refresh කළා අපි දැන් බලමු බටන් එක ක්ලික් කරාම මොකද වෙන්නේ කියලා. අන්න දැන් print වෙනවා undefined කියලා. undefined කියන්නේ මේ variable එක ඇතුලේ දැන් මේ variable එකට එන object එක ඇතුලේ name age school කියලා තුන් දෙනෙක් නැහැ. දැන් එන්නේ මෙන්න මේ object එක. abc කියන value එක තමයි එන්නේ. එහෙනම් abc කියන value එක ඇතුලේ name age school හොයාගන්න නෑලු. හැබැයි code එකේ අපිට compiler එකක්වත් පේන්නේ නැහැ. output එකත් වැරදි. එහෙනම් මෙතනදී ඇත්තටම ගත්තොත් programmer කෙනෙක් විදියට සාමාන්‍යයෙන් අපි code එකේ compiler එකක් අපිට පේන්නේ නැත්තම් හැබැයි run time එකේදී මේ විදිහේ ප්‍රශ්නයක් තියෙනවා නම් එතනදී සාමාන්‍යයෙන් beginner කෙනෙක්ට මේක හොයාගන්න ටිකක් අමාරු වෙන්න පුළුවන්. එතකොට අපි මෙන්න මේකට solution එකක් හොයාගන්න ඕන. එහෙනම් අපි විදියක් හදන්න ඕන, ක්‍රමයක් හදන්න ඕන. print data කියන method එකට student object විතරක් pass කරන්න පුළුවන් වෙන විදියට ක්‍රමයක් හොයාගන්න ඕන. දැන් මේ විදිහට ගත්තොත් print data කියන method එකට ඕනම විදියක object එකක් pass කරන්න පුළුවන්. ඒකට හේතුව තමයි parameter variable එකේ data type එක any. any කියන්නේ ඕන දෙයක් කියන එක. එහෙනම් ඕන දෙයක් pass කරන්න පුළුවන් මෙතනදී. එහෙනම් අපි ඊළඟට බලමු කොහොමද student object විතරක් pass කරන විදියට print data function එක හදාගන්න කියලා. එහෙනම් එතනදී අපිට ඇත්තටම පාවිච්චි කරන්න වෙන්නේ interface කියන concept එක. හරි. එතකොට interface කියන concept එක අපි ගත්තොත් අපිට පුළුවන් data type එකක් define කරන්න මෙන්න මේ interface කියන concept එක use කරන්න. ඇත්තටම ගත්තොත් interface වල තියෙන main feature එක එහෙම නැත්නම් ප්‍රධාන advantage එක එහෙම නැත්නම් අපි interface use කරන ප්‍රධාන කාර්යය එක නෙමෙයි. මම මෙතනදී interface වල introduction එකක් ගන්න ඕන ඉඳන් මේ example එකට යන්නේ. මට පුළුවන් interface use කරගෙන data type එකක් define කරන්න. මම define කරලා තියෙනවා මෙතනදී interface එකක් student කියලා. මට පුළුවන් මේ විදිහටම මගේ code එකේ මේ concept එක use කරන්න මෙන්න මේ විදිහට. මම මෙතන හදාගෙන තියෙන්නේ student object එකක්. හැබැයි මේ object එකට මම data type එකක් දීලා නැහැ. මම දැන් හදනවා data type එකක්. ඒ data type එක හදන්න මම use කරනවා interface concept එක. එතකොට මම මෙහෙම දෙයක් කරනවා. මම හදනවා interface student තමයි data type එක. ඊට පස්සේ මම
මෙහෙම කියන්න. දැන් ස්ටුඩන්ට් අදාළව තියෙනවා නේම් එක සහ ඒජ් එක. මම හදනවා නේම් එක ඇත්තටම ගත්තොත් එතකොට මට මෙතනදිත් පුළුවන් ක්ලාසස් වල වගේම නේම් එකට අදාළ variable data type එක define කරන්න. මම කියනවා name එක string. ඊට පස්සේ ඊළඟට මම කියනවා age එක number එකක්. ඊට පස්සේ මම කියනවා school එකත් string එකක්. string කියන්නේ යම් කිසි ආකාරයක text එකක්, වචනයක්. හරිද? හරි. එතකොට ඔන්න මම දැන් interface එකක් use කරගෙන student data type එකක් define කරා. ඊළඟට මට පුළුවන් මම මේ හදාගෙන තියෙන student object එකට මේ data type එක assign කරන්න මෙන්න මේ විදිහට. දැනට student ගේ data type එකක් නැහැ. මම දැන් කියනවා student කියන එකනගේ data type එක student. එතකොට දැන් මේකින් label වෙනවා දැන් student ගේ data type එක student. මේක ටිකක් student පැටලෙන හින්දා මම මෙහෙම කරන්නම්. මම කියන්නම් මේක student 1 කියලා. මොකද මේ object එකේ නම තමයි student 1 කියන්නේ. එයාගේ type එක තමයි student කියන්නේ. මම පොඩි දෙයක් තව example එකක් මෙහෙම පෙන්නන්නම්. මම මුලින්ම මේ student කියන එක මකනවා. මැකුවට පස්සේ මම මේකට attribute එකක් add කරනවා අලුතෙන්. අපි හිතමු name age school වලට අමතරව අපි හිතමු user ගේ height එක මම add කරනවා මේ විදිහට. අපි හිතමු height එක සෙන්ටිමීටර් 170යි කියලා. හරි. එතකොට දැන් හැබැයි ඔන්න ගැටලුවක් ආවේ නැහැ. මම දැන් මේකට apply කරනවා student කියන data type එක. හැබැයි දැන් error එකක් එනවා. මොකද බලන්න error එකේ කියන්නේ type මෙන්න මේ type එකේ is not assignable to type student. Object literal may only specify known properties. අපි දන්න properties විතරයි specify කරන්න පුළුවන්. සහ height එක කියන්නේ exist type එකක් නෙමෙයි. exist attribute එකක් නෙමෙයි student type එකේ. එහෙනම් බලන්න මෙතනදී අපිට දැන් compiler එකක් පෙන්නනවා. student object එකක් හදනවා නම් මට height එක include කරන්න බෑ. මොකද දැන් අපි label කරලම තියෙනවා මේ student variable එක student type එකට අයිති දෙයක් කියලා. එහෙනම් type එකට අදාළ දේවල් විතරයි define කරන්න පුළුවන්. එහෙනම් ඒක advantage එකක්. අපිට දැන් compile time එකකින් බලා ගන්න පුළුවන් developer කෙනෙක්ට මෙතන ප්‍රශ්නයක් තියෙනවා කියලා. එහෙනම් මම ඒක අයින් කරගන්නම්. හිතන්න මම ඊළඟට මෙහෙම හදනවා. object එක හදද්දී මම name එක age එකයි දීලා මම school එක අයින් කරනවා. බලන්න එතකොටත් error එකක් කියනවා. property school is missing in type. බලන්න school කියන property එක missing කියලාත් කියනවා. එහෙනම් එතනදිත් අපිට compiler එකකින් කියනවා මේ object එක complete නැහැ කියලා. එහෙම කියන්න හේතුව එතකොටත් අපි මේකට data type එකක් දුන්න හින්දා. එහෙනම් අපිට අනිවාර්යෙන් school එකකුත් කියන්න වෙනවා. එතකොට අන්න වාසි දෙකක් තියෙනවා. වැඩියෙන් තියෙන attributes මොනවාද කියලාත් error එකකින් පෙන්නනවා. missing වෙලා තියෙන attributes මොනවාද කියලාත් error එකකින් පෙන්නනවා. ඒකට හේතුව තමයි අපි variable එක දැන් හදද්දී data type එකක් assign කරලා තියෙන හින්දා. හරි. එතකොට මේක තමයි පළවෙනි point එක. ඊළඟට දැන් අපේ වැඩේ තියෙන්නේ අපිට හදා ගන්න ඕන මේ method එක student object විතරක් pass කරන්න පුළුවන් විදියට. දැන් ගත්තොත් variable එක තියෙන any data type එක මම ඒක වෙනස් කරනවා student data type එකට. දැන් බලන්න method එක call කරන තැනදී කියනවා argument of type string is not assignable to parameter of type student. දැන් ඔන්න දැන් නම් කියනවා string එකක් pass කරන්න බෑලු මේ method එකට. එතනදී error එකෙම කියනවා parameter type එක තියෙන student ලු. එහෙනම් අනිවාර්යෙන් student object එකක් විතරමයි pass කරන්න පුළුවන් මේ function එකට. බලන්න restriction එක ආවෙත් අපි මෙතනදී data type එක define කරව හින්දා. data type එක හදන්න අපි use කරා interface එක. දැන් එහෙනම් අපිට pass කරන්න පුළුවන් student 1 object එක මේ විදියට කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි text variable එක අපිට pass කරන්න දැන් බෑ. මම දැන් text pass කරන්න ගියොත් ඒක pass කරන්න දෙන්නේ නැහැ.
එහෙනම් රන් ටයිම් එකට යනකම් ඉන්න ඕනේ නැහැ. කම්පයිල් ටයිම් එකේදීම කියනවා ටෙක්ස්ට් කියන වේරියබල් එක දැන් පාස් කරන්න බෑ කියලා. එන ඇත්තටම ගත්තොත් මේ concept එක interface කියන concept එක පාවිච්චි කරන්න පුළුවන් එක තැනක් විතරයි මේ. මේක තව අපිට advanced විදිහට බලන්න පුළුවන් interface use කරන විදිය. දැනට idea එකක් ගන්න අපිට data type එකක් define කරගන්න පුළුවන් interface එකක් use කළා. එහෙම data type එකක් define කරොත් අපිට runtime එකේ තියෙන errors අවම කරගන්න පුළුවන්. මොකද ඒවා එන errors compile time එකේදීම පෙන්වන හින්දා අපිට ඇත්තටම ගත්තොත් හොඳ code structure එකක් maintain කරන්න පුළුවන් මෙතනදී. හරි මම එතකොට හිතනවා ඔයාලට interface සම්බන්ධයෙන් යම්කිසි අවබෝධයක් එන්නේ නැති මේ ටියුටෝරියල් එකේදී. එතකොට මේ ටියුටෝරියල් එකේදී මම කලින් වීඩියෝස් වල කතා කරේ object concept එක ගැන. එතකොට objects වල එක කොටසක් තමයි interface කියන්නේත් class කියන්නේත් එක කොටසක්. එතකොට මේ ටියුටෝරියල් එකෙන් පස්සේ මම object ගැන introduction එක ඒ කියන්නේ fundamentals කතා කරන point එක ඉවර වෙනවා. ඊළඟ ටියුටෝරියල් එකේදී මම කියා දෙන්න යන්නේ design සම්බන්ධ lesson එකක්. React Native වල අපිට application එක design කරද්දී අවශ්‍ය වෙන concepts කීපයක් තමයි කියා දෙන්නේ. අන්න ඒ ටියුටෝරියල් set එකෙන් පස්සේ අපි real time application එකක් හදන්න ඉගෙන ගන්නවා. අපි දැනට ඉගෙන ගත්ත fundamental knowledge එක use කරලා. හරි අපි එහෙනම් ඊළඟ ටියුටෝරියල් එකෙන් හම්බෙමු.